ඇයි ඔයා එකපාරට එහෙම කියන්නේ? එදා ඔයාම නේද මට කිව්වේ ඔයාලගේ අම්මා මට කවදාකවත් කැමති වෙන්නේ නෑ කියලා. ඒත් ඔයාම නේද කිව්වේ ඔයාට මාව නැතුව ඉන්න බෑ කියලා. එහෙම කිව්වා තමයි. මට තවත් දරාගෙන ඉන්න බෑ. මං හෙම්බත් වෙලා ඉන්නේ. ඔයාට බොරු බලාපොරොත්තු දීලා මෙච්චර දුර අරන් ආවට මට සමා වෙන්න. ඔයා කොහොම හරි හිත හදාගන්න. මට කරන්න දෙයක් නෑ. හ්ම් හරි හරි ඔයාගේ කැමැත්ත. මොකද බං දුකෙන්? කෙල්ලෝ ඔහොම තමයි බං. උන්ට ඕන වුණාම අපේ ජීවිතේට එනවා. ඇවිල්ලා උන්ව අපිට ඇබ්බැහි වෙනකම්ම අපිට ආදරේ පෙන්නනවා. උන්ට වෙන කොල්ලෙක්ට හිත ගියාම උන්ට අපිව එපා වෙනවා. ඒ වෙලාවට ගෙදරින් කැමති නෑ කියලා එක එක බොරු කියනවා. උඹ හිත හදාගනින් බං, අපි උඹට ඉන්නවනේ. මගේ ජීවිතේ මං ආස කරපු ආදරේ කරපු කිසි දෙයක් මට ලැබිලා නෑ බං. ඉතින් එයාගේ ආදරේ නැති වුණා කියලා මට දුකක් නෑ. ආදරෙන් සතුටෙන් යන්න ඕන ගමනක් බලෙන් එක් කරන් ගිහින් වැඩක් නෑ. අපේ ආදරය, අපේ කැපකිරීම් නොතේරෙන හිතකට මහා සාගරයක් තරම් කැපකිරීම් කරලා ආදරය කරත් තේරුමක් නෑ.